place where they told you what to chase, told you how to run the race. Every move was on the page, but I didn't like their way. Had to fight and misbehave, had to find a way to change, had to leave to find my way. Hi travel lovers. ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. මේ අපේ වැරදුණු දේ ඔයාලත් එක්ක share කරගන්නයි හදන්නේ. ඉතින් බලමු. යන්නේ. පාත්‍රලා නේ. ඉතින් යාළුවනේ මේ බෝට්ටුවේ වතුර පෙරලා තිබ්බේ අපි ඒක අයින් කරලා යන්න සූදානම් වෙනවා මේ වෙලාවේ. ඉතින් බලමු ඉස්සරහට අපිට මොකද වෙන්නේ කියලා. ඉතින් බෝට්ටුව ක්ලීන් කරලා ගමන යන්න සූදානම් වෙන වතුරට අපි එක දැම්මා. ඊට පස්සේ වුණ දේ බලමු අපි කොහොමද. ඉතින් යාළුවනේ ගොඩක් කාලෙක මේ බෝට්ටුව පිටලා තිබ්බේ නැහැලු. අපි ඉතින් ක්ලීන් කරලා මේක දාලා යන හින්දා මුලින් නිකන් රවුමක් අහලා ළඟින්ම යන්න නංගි බාප්පයි නදුයි නැග්ගා පොඩ්ඩක් පැදලා ඊට පස්සේ අපේ travel ගමන ආරම්භ කරන්න පළවෙනි ට්‍රේල් එකට මේක අපි යොදව ගන්න හිටියේ. ඉතින් තව බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඔන්න ඉතින් මාත් බෝට්ටුවට ගොඩ වුණා. අපි ගිහිල්ලා බලමු ඊට පස්සේ අපට උනේ මොකද්ද, අපි තමයි හොඳටම කරේද හොඳටම වැරදුනේද කියලා. හොඳයි යාළුවෝ. පේනවනේ යාළුවනේ අපිට වෙච්ච අක්කර තැබ්බේ. අපි තමයි හොඳටම කරේ. නාගෙන යන්නේ කොහොමද? නාගෙන යන්නේ නාගෙන. කැමරාව හරවලා සෙල්ෆි පැත්තට ගන්න. සෙල්ෆි පැත්ත අපි තමයි හොඳටම පුරවගත්තේ.
එන ගමනාන්තය අපේ මෙහෙම තමයි අවසන් Hi travel lovers, we are planning to do our channel introduction video trailer. Unfortunately we had this bad incident, so we stopped doing that. I hope you guys enjoy with this video. Please subscribe our channel and write down your valuable comment. Thank you very much. Stay safe. මුණ පේන්නේ. ආයි කිය. අපි තමයි හොඳටම කරේ. පේනවනේ අපිට ගමන යන්න කලින් යා තියෙන ඉතින් ඉතින් යාළුවනේ ඔන්න ඕක තමයි අපිට benthara කංගේදී දැකීම ලබන්න සිද්ධ වුණේ. මේකේ පොඩි සිංදු වලින් බෝට්ටු පිරෙන්න ගත්තා. ඉතින් යාළුවනේ අපේ channel එක subscribe කරලා ඔයාලගේ ලස්සන කමෙන්ට්ස් අපිත් එක්ක බෙදාගෙන like කරලා අපේ වීඩියෝස් බලන්න කියලා ආදරේ උත්සාහයෙන් ඉල්ලනවා. Yeah. Sometimes I get so mad, there's no controlling me. My thoughts get so bad, I'm like, I might grab a bat, I don't know. My wrath, my blood boils over like, oh God, here goes. I lost all feeling from my head to my toes. You said some shit that I can't let go, so just stay tuned for the rest of the show. So have you ever felt betrayed? Switches how you see things, realize something needs change.